කැරකෙන ටේබල් එකේ දාලා දෙන සුපිරිම සුපිරි අනම් මනම් සමාන ආවා කොකෝ කැෆේ එකේ. ඔන්න ආයෙත් ගෙනාවා අපි. ඔයගොල්ලෝ අනිවාර්යෙන් මෙතනට ගිහිල්ලා බලන්න මේකේ රස කොහමද කියලා. 7ක් 8ක් 10ක් වුණත් ගේමක් නැතුව කන්න පුළුවන් සවානක් තමයි. සවලක් කනවා නම් සවලක් වුණත් මේගොල්ලෝ ළඟ තියෙන. ඔයගොල්ලෝ දන්නවා නේ අර ෆේමස් වුණ සවල කඩවත තියෙන. ඒකත් මේගොල්ලෝ ළඟ තියෙන කොකෝ කැෆේ එකේ අනිවාර්යෙන් ගිහින් බලන්න. මම මේකේ තියෙන අයිටම් ටික කියන්නම්. මේකේ තියෙනවා පොකිරිස්සෝ, ඉස්සෝ, දැල්ලෝ, කූනිස්සෝ. නෑ නෑ කූනිස්සෝ දාලා නෑ. කූනිස්සෝ තියෙන්නේ චිලි පේස්ට් එක. සවාන පිරෙන්න රයිස් එකක් දෙනවා. අනිත් පැත්තෙන් දාලා තියෙනවා නූඩ්ල්ස්, කොච්චි සෝස් එකයි, චිලි සෝස් එකයි, බටර් මයොනිස් දාලා හදපු ක්‍රීමි සෝස් එකයි ගෑවුන තැන කතා එකේ අප්පා. ඉවරයි කියලා දීතුවේ නෑ. තව අයිටම් ගොඩක් තියෙනවා. මාළු තියෙනවා, බැදපුවා, ක්‍රැබ් කකුලුවොත් ඉන්නවා, ග්‍රිල් කරලා බාබකියු කරපු චිකන් තියෙනවා, සොසේජ් තියෙනවා, මාළු තියෙනවා, එග්ස් තියෙනවා, ඔම්ලට් හයක්ම දෙනවා. තව එළවලු අන්නාසි එහෙම දාලා හදපු රසම රස සැලඩ් එකක් දෙනවා. ඊට පස්සේ පෝක් සුපිරිම රසයි පෝක් එක නම්. මේ වගේ රස කෑම තියෙන රෙස්ටොරන්ට් එකක් ඔයගොල්ලන්ටත් තියෙනවා. අපිට මැසේජ් එකක් කෝල් එකක් දාන්න. මෙතන බර්ගර්ස් තියෙනවා, චිප්ස් තියෙනවා, ජූස් තියෙනවා, මිල්ක් ෂේක් තියෙනවා. ඔයගොල්ලෝ අනිවාර්යෙන් මෙතනට ගිහින් බලන්නකෝ. 14,500 ඒකට ගියේ. ඉතින් ඔයගොල්ලොත් ගිහිල්ලා බලන්න කොහොමද.